හෙලෝ යාළුවනේ කොහොමද? අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ කීටෝ බර්ගර් එකක් ගෙදරදිම හදාගන්න විදිහ. ඉතින් ඔයගොල්ලන් ගෙවල් වලටම වෙලා ඉඳලා බර වැඩි වෙලා මහත් වෙලා එහෙම ඉන්නවා නම් මේ දවස්වල ගොඩක් වෙලාවට ඩයට් ප්ලෑන් කරනවා ඇති, බර අඩු කරගන්න විවිධ දේවල් කරනවා ඇති. ඒ නිසා තමයි අද මම මේක අරන් එන්න හිතුවේ. ඉතින් අපි බලමු මුලින්ම ඕනේ දේවල් මොනවද කියලා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අවශ්‍ය වෙන්නේ. ලොකු බිත්තර දෙකක්, බටර්, එතකොට ආමන්ඩ් පිටි, ඊළඟට මෙන්න මේ පොල් පිටි එක, ඊට පස්සේ බේකින් පවුඩර්, ඊටත් පස්සේ ඔයාලගේ රස අනුව ලුණුත් එකතු කරගන්න ඕනේ. ඉතින් ඔයාලා දැනටමත් කීටෝ ඩයට් ප්ලෑන් වල ඉන්නවා නම් මේ කැෂු මිල්ක්, ආමන්ඩ් මිල්ක් වගේ දේවල් පාවිච්චි කරනවා ඇති. ඉතින් ඔයාලට පුළුවන් මේ මිල්ක් වර්ග දෙකෙන් එකක් පාවිච්චි කරන්න. මේ දේවල් ටික හොඳට මික්ස් කරගන්න අනා ගන්න ඕනේ නිසා. ඉතින් අපි මුලින්ම බටර් ටිකක් අරගෙන මේක මයික්‍රෝවේව් එකේ දාලා දිය කරගන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මේ වගේ ස්ලයිස් එකක් කපලා ගන්න. ඊට පස්සේ බෝල් එකකට දාලා අපි තප්පර 30ක් මයික්‍රෝවේව් එකේ දාලා තියෙනවා. එතකොට මේක දිය වෙනවා. ඉතින් ඔයාලට මේ ආමන්ඩ් පවුඩර් එක ඒ වගේම පොල් පිටි එක හොයාගන්න අමාරු තත්ත්වයක් තියෙන්න පුළුවන්. ආමන්ඩ් නම් ඔයගලන්ට ටිකක් පෙඟෙන්න දාලා පොතු අයින් කරලා ඊට පස්සේ ග්‍රයින්ඩ් කරලා පාවිච්චි කරන්න පුළුවන්. පොල් පිටි හොයාගන්න බැයි නම් ඒ වෙනුවට හනයට පවුඩර් එක පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතන ඒකේ ලින්ක් එක දාන්නම්. ඔයගොල්ලන් එතනින් ගිහිල්ලා හනයට පවුඩර් කරගන්න විදිහ බලන්න. ඉතින් දැන් බටර් එක මේ විදිහට දිය කරගෙන තියෙනවා. දැන් මේකට එකතු කරගන්න ඕන අපේ බිත්තර. ඉතින් බිත්තර මම එකින් එක කඩලා එකතු කරගන්නවා. ඉතින් මේ කීටෝ බර්ගර් එකක් ඔයගලන්ට ඔයාලගේ බ්‍රෙක්ෆාස්ට් එක විදිහට ගන්න පුළුවන්. ඒක උදෑසන ආහාරයක් විදිහට හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම පෝෂණ ගුණය අතින් හැම අතින්ම ගොඩක්ම හොඳයි මේ කීටෝ බර්ගර් එක. ඉතින් මම ගන්න ප්‍රමාණ වලින්ම ගත්තොත් ඔයාලට එක්කෙනෙකුට ප්‍රමාණවත් වෙන විදිහට කීටෝ බර්ගර් එක හදා ගන්න පුළුවන්. ඉතින් ආමන්ඩ් මිල්ක්, කැෂු මිල්ක් නැත්නම් මේ ගැන හිතන්න අවශ්‍ය නැහැ. මොකද මේ බිත්තරේ තියෙන සාරු වලින්ම අපිට මික්ස් කරගන්න හොඳට පුළුවන්. එහෙම බැරි වුණොත් විතරයි අපි ආමන්ඩ් මිල්ක් ටිකක්, කැෂු මිල්ක් ටිකක් එකතු කරන්නේ. ඒවා නැතිනම් ඔයගලන්ට වතුර ටිකක් වුණත් එකතු කරන්න පුළුවන්. ආමන්ඩ් පිටි තේ හැඳි දෙකක් මම එකතු කරා. ඊළඟට පොල් පිටි වලින් තේ හැන්දක් එකතු කරනවා. පොල් පිටි නැති අයට පුළුවන් හන ඇට වලින් පිටි හදාගෙන ඒ පිටි වලින් තේ හැන්දක් එකතු කරගන්න. ඊට පස්සේ බේකින් පවුඩර් ඊටාම සුළු ප්‍රමාණයක් තමයි එකතු කරන්නේ. තේ හැඳි කාලක් වගේ ප්‍රමාණයක් එකතු කරගත්තා නම් හොඳටම ඇති. ඊළඟට රස අනුව ලුණු එකතු කරගන්න. ඔන්න දැන් අපි ඔක්කොම දේවල් ටික එකතු කරගෙන තියෙන්නේ. දැන් තියෙන්නේ මේක හොඳට මික්ස් කරගන්න. ඉතින් මේ වගේ හොඳට මික්ස් කරගන්න අර කැට වගේ හැදෙන්නේ නැති වෙන්න හොඳට මික්ස් කරන්න. ඉතින් මේ වෙලාවේ ඔයගලන්ට දියර ගතිය මදි වගේ තේරෙනවා නම් මිශ්‍ර කරන්න අමාරුයි වගේ නම් ඔයාලට පුළුවන් ආමන්ඩ් කිරි, කැෂු මිල්ක් ඒ වගේ දෙයක් එකතු කරගන්න. ඒ දේවල් මුකුත්ම නැත්නම් වතුර චුට්ටක් දාලා හරි මික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ හොඳට මේ හැම දෙයක්ම මිශ්‍ර වෙන විදිහට මිශ්‍ර කරගන්න. ඊට පස්සේ අපි මේක මයික්‍රෝවේව් එකේ දානවා මිශ්‍රණය. විනාඩි 3-4ක් අතර කාලයක් ගත වෙනවා මේ බර්ගර් බන් එක හරියට හැදෙන්න. ඉතින් ඔයාලට පුළුවන් විනාඩි 3ක් දාලා ඕනනම් විනාඩි 3න් පොඩ්ඩක් ඇරලා බලලා තව තෙත ගතිය තියෙනවා නම් තව විනාඩියක් වැඩිපුර දාගන්න. ඒ විදිහට කරන්න. ඔන්න බලන්න අපේ බන් එක හරිම ලස්සනට තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අවශ්‍ය ද්‍රව්‍ය ටික ඔක්කොම පාවිච්චි කරා නම් ඒ වගේම හොඳට මික්ස් කරා නම් මේ බන් එක ලස්සනට එනවා. ඒ වගේම තමයි ස්පොන්ජි ගතියට එනවා. හරිම සොෆ්ට් එකට හදා ගන්න පුළුවන්. ඉතින් බලන්න වෙළඳපොලේ බන් එකක්, බර්ගර් එකක් හදන්න කොච්චර සීනි ප්‍රමාණයක් එකතු කරනවද? අපි මේ බන් එකට සීනි ඇටයක්වත් එකතු කරලා නැහැ. ඒ වගේම තමයි මේකේ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය තියෙන්නේ ග්‍රෑම් 4ක් විතර අඩුම ප්‍රමාණයක්. ඒ නිසා මේක ඔයගොල්ලන් ඩයට් ප්ලෑන් වල ඉන්නවා නම්, කීටෝ ප්ලෑන් වල ඉන්නවා නම් උදෑසන ආහාරයක් විදිහට හොඳටම හොඳයි.
ඉතින් මම මේ විදිහට මේක දෙකට කපා ගත්තා. දැන් අපි මැදට ෆිලිං එකක් දාගන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලට කැමති විදිහේ ෆිලිං එකක් දාගන්න පුළුවන්. මම අද මේ ෆිලිං එක හදන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ ටූනා එකක් අරගෙන. ඉතින් ටූනා වල ප්‍රෝටීන් තියෙනවා. ඒ නිසා ඇත්තටම මේක හොඳයි. ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් බිත්තර තම්බලා වගේ තව බිත්තර එකතු කරගන්න පුළුවන්. එළවලු වර්ග නම් ගොඩක් එකතු කරන්න යන්න එපා. මොකද සමහර එළවලු වල සීනි කාබෝහයිඩ්‍රේට් වැඩි. ඒ නිසා එළවලු එකතු කරනකොට කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය සීනි ප්‍රමාණය ගැන දැනගෙනම එකතු කරගන්න ඕනේ. ඉතින් මම මෙතනදී මේ එළවලු විදිහට එකතු කරන්නේ සෙලරි. සෙලරි වල ඔයගොල්ලන් බැලුවොත් එහෙම කොහොමද කැලරි ප්‍රමාණය කියලා ඉතාලම අඩු කැලරි ප්‍රමාණයක් තමයි සෙලරි වලින් ලැබෙන්නේ. ඒ වගේම මේ වගේ කාබෝහයිඩ්‍රේට් ෂුගර් එහෙම නැති තරම් බිඳුවට කිට්ටු ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් හොඳයි මේවා ආහාරයට එකතු කරගන්න පුළුවන් නම්. ඉතින් සෙලරි හොයාගන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් මේ වෙනුවට පිපිඤ්ඤා වගේ දෙයක් හොයාගන්න. ඒ වගේත් ගොඩක් වතුර තමයි තියෙන්නේ. කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩුයි. ඉතින් මම මෙතනදී ලුණු ටිකක් පාවිතා කරනවා. ලුණු වල ටිකක් ෂුගර් තියෙනවා. නමුත් මම මෙතනදී ගන්න ඉතාම පොඩි ප්‍රමාණයක්. ඒ නිසා ඒ වගේ ප්‍රමාණයක් නම් ප්‍රශ්නයක් නෑ. ගොඩක් වැඩි කරගන්න එපා. ඉතින් එළවලු වර්ග තෝරගන්නකොට සීනි අඩු මල්ගෝවා බ්‍රොකලි වගේ දේවල් පාවිච්චි කරන්න. තව ඔයගලන්ට අන්තර්ජාලයෙන් හොයාගන්න පුළුවන්. ඒ වගේ කැලරි ප්‍රමාණය අඩු සීනි සහ කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩු එළවලු වර්ග මොනවද කියලා. cilantro නැත්තම් කොත්තමල්ලි කොළ වලින් චුට්ටක් මම එකතු කරනවා. මම මේ රසයට සුවඳට ආස නිසා පොඩ්ඩක් මම එකතු කරනවා. ඔයගලන්ට ඒක හොයාගන්න නැත්නම් ප්‍රශ්නයක් නැහැ. හරි දැන් අපිට තියෙන්නේ මේකට මයොනීස් හරි ක්‍රීම් චීස් හරි පාවිච්චි කරන්න. ඉතින් මං ගාව තියෙන මයොනීස් මම මයොනීස් එකතු කරනවා. ඔයගලන් ගාව ක්‍රීම් චීස් තියෙනවා නම් ක්‍රීම් චීස් එකතු කරන්න. අනිවාර්යෙන් ඒ නිෂ්පාදනවල සීනි ප්‍රමාණය කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න. සමහර මයොනීස් වගේම ක්‍රීම් චීස් වලට ෂුගර් එකතු කරලා තියෙන්න පුළුවන්. නමුත් මේ මං ගත්ත බ්‍රෑන්ඩ් එකේ නම් එහෙම ෂුගර් එකතු කරලා නැහැ. ඉතින් මේ විදිහට මයොනීස් ඇති ප්‍රමාණයට දාලා මේ වගේ පේස්ට් එකක් වගේ හදාගන්න හොඳට මික්ස් කරලා. ඔන්න අපේ ෆිලිං එක නම් හදාගෙන ඉවරයි. ඊළඟට ඔයගලන්ට පුළුවන් ක්‍රීම් චීස් හරි එහෙම නැත්නම් බටර් හරි ඔයගලන් ගාව තියෙන දෙයක් අරගෙන මේ බන් එකේ ටිකක් ගා ගන්න. රසය වැඩි වෙනවා එතකොට. ඉතින් මම මේ විදිහට ක්‍රීම් චීස් ටිකක් මුලින්ම ස්ප්‍රෙඩ් කර ගන්නවා. ඉතින් මේ වෙනුවට ඔයගලන්ට පුළුවන් චීස් එකක් ග්‍රේට් කරලා එකතු කරගන්නත් චෙඩා හරි මොසරෙල්ලා හරි. හැබැයි අර චීස් ස්ලයිස් එක නම් ගන්න එපා. ඒක වැඩක් නැහැ. අරගෙන ඒකේ කාබෝහයිඩ්‍රේට් සහ ෂුගර් ප්‍රමාණය හොඳටම වැඩි. ඒ වගේ එකක් නම් ගන්න එපා. චෙඩා හරි මොසරෙල්ලා හරි තියෙනවා නම් ඔයාලට මේ වෙනුවට ඒක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක තව දුරටත් හැඩ කරගන්නයි ගුණය වැඩි කරගන්නයි මේ විදිහට සලාද කොළ කපලා ඉවරලා එකතු කරගන්නවා. ඉතින් ඔයාලගේ දෛනික විටමින් අවශ්‍යතාවය ඒ වගේම khනිජ ලවණ අවශ්‍යතාවය සපුර ගන්නත් මේ වගේ එළවලු එකතු කරගන්න එක වැදගත්. හැබැයි අර මම කලින් කිව්වා වගේ සීනි ප්‍රමාණය කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙමින් මේ වගේ සලාද කොළ පිපිඤ්ඤා සෙලරි වගේ දේවල් නම් කොයිතරම් එකතු කරගත්තත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි ලුණු අමු මිරිස් වගේ දේවල් නම් අඩුවෙන් එකතු කරගන්න ඕනේ. ඉතින් දැන් මම මේ විදිහට ෆිලිං එක දාගෙන ඉවරයි. අවසානයේ අපේ හදලා ඉවර වෙච්ච බර්ගර් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම ඉදිරියටත් මේ වගේ ඔයගලන්ට ඩයට් ප්ලෑන් වල ඉන්න අයට, කීටෝ ප්ලෑන් වල ඉන්න අයට හදා ගන්න පුළුවන් මේ වගේ රෙසිපීස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට තියෙන ගැටලු ඉදිරිපත් කරන්න. channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.